මේ වගේ විදේශ රටකට ඇවිල්ලා මේ වගේ හොඳ තැනකට ඒ දෙන්නව ඉස්සරහට ගේන්න ලැබීම ගැන මට ලොකු සතුටක් තියෙනවා. ඒ එක්කම ඔය අපිව මේ බලන්න ආපු මේ ආපු හැමෝම නොබලපු තාම මෙතෙන්ට එන්න බැරි වුණ හැමෝටම මං ඇත්තටම ස්තුතිවන්ත වෙනවා. මොකද ඕගොල්ලෝගේ ආදරේ තමා අපේ පුතාලව මේ තැනට අරගෙන ආවේ. ඉතින් ඕගොල්ලෝගේ ලයික් එකක්, කමෙන්ට් එකක්, ෂෙයා එකකින් ලොකු පෙරළියක් කරන්න පුළුවන් දක්ෂතාව තියෙන දරුවන්ට. ඉතින් ඒ නිසා ගොඩක් ස්තුතියි ඔයගොල්ලෝ හැමෝටම අද ආවට. ඒ වගේම අපි කතා කරමු නේද? තේනි ඇන්ඩ් මිහි කියන නම ලෝකෙටම මට හිතෙන්නේ ලෝකෙටම ගිහිල්ලා තියෙනවා. මං ඒක ගැන ආඩම්බර වෙන්නේ නෑ. මම තවත් ඒගොල්ලෝව දිරි ගන්නනවා. ඕගොල්ලෝගේ ඔය ආදරය ඒගොල්ලන්ට ගොඩාක් වැදගත්. ඒගොල්ලෝගේ ඉදිරි ගමනට තාම පොඩි. නමුත් අද සතුටුයි ගොඩක් මේ වගේ වේදිකාවකට පුතාලා දෙන්නට එන්න ලැබීම සම්බන්ධයෙන්. තේනි ඇන්ඩ් මිහි පුතේ එන්න. Right. අපි තෙනීටයි.